හායි යාළුවනේ, අපි යනවා අද ඇල්ලේ ටුවර් එකක් දාන්න. ඉතින් යාළුවනේ අපි අද වන් නයිට් එකට වගේ ඇල්ලට ආවේ. අපි යන ගමන් මාරම ලස්සන විව් එකක් බලාගෙන ඔයාලට පේනවා ඇති මාරම ලස්සන විව් එකක්. වැල්ලවාය ඇල්ල හරහා තියෙන ලස්සන පාරේ. අපි එනකොට වෙලාව සාමාන්‍යයෙන් 11:00 විතර වෙලා. මාරම ලස්සනයි ටයිම් එකට. අවුවත් එක්ක මාරම ලස්සනයි. ඉතින් යාළුවනේ අපි ඉස්සෙල්ලාම ආවේ නයින් ආච් එක බලන්න. ඔයාලා කවුරුත් දන්නවා ඇල්ලේ මාරම ලස්සන ප්ලේස් එකක්. ගොඩක් අය දන්න. නයින් ආච් එක බලලා අපි ඊළඟට යන්න තීරණය කරා ඒ ළඟම තියෙන තවත් ලස්සන තැනක්. මං ඔයාලට කියන්නම් එතෙන්ට ගියාට පස්සේ. අපි ආවේ දෙමෝදර ට්‍රේන් ස්ටේෂන් එක බලන්න. එතන අපි යන වෙලාවෙත් ගොඩක් සෙනඟ ඇවිල්ලා හිටියා. ඒ තරම් මාරම ලස්සනයි. අපි ආවත් එක්කම ට්‍රේන් එකත් ආවා. අපිට යාළුවනේ මේ ට්‍රේන් එකම විව් දෙකකින් බලන්න පුළුවන්. එකක් මෙතනින්, ඒ වගේම අනිත් එක මෙතනින් බලා ගන්නත් පුළුවන්. මේ තියෙන්නේ මාරම ලස්සනයි. එතන මාරම ලස්සන විව් එකක් එක්ක. ඉතින් යාළුවනේ දෙමෝදර ට්‍රේන් ස්ටේෂන් එකෙන් පස්සේ මං ඔයාලට කිව්වා අපි ආවේ වන් නයිට් එකට කියලා. ඒකින්ද අපි රෑ වෙන්න කලින් ඉක්මනටම ආවා අපේ රූම් එකට. අපි ගත්තා රූම් දෙකක්. ගුඩ් මෝර්නිං යාළුවනේ, මේ තමයි මෝර්නිං විව් එක. මාරම ලස්සනයි. වෙලාව උදේ හයහමාර විතර වෙලා. ඉතින් යාළුවනේ උදෙන්ම නැගිටලා බ්‍රෙක්ෆාස්ට් එකත් අරගෙන අපි ආවා පොඩි දොළ පාරකට. එතෙන්ට යන්න තියෙන මේ වගේ මාරම ලස්සන විව් එකක් තියෙන චූටි පාරක් එක්ක. ඉතින් යාළුවනේ ඔහොම තමයි අපේ ඇල්ල ටුවර් එක අවසන් වුණේ. ඉතින් යාළුවනේ ආයෙත් අලුත් වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තුවෙන් අදට ගිහින් එන්නම්. මගේ YouTube channel එක subscribe කරලා ටච් එකේ ඉන්න.